This is Asmina. How may I assist you today? Hello. Hello. Hello, මම මේ තිස්ස කතා කරන්නේ. කවුද? තිස්ස. හරිද? කියන්න දේශන මහත්මයා. මේ මගේ මේ මුව ආවේ පැත්තේ ආවා. හ්ම්? මගේ මුව ආවේ පැත්තේ ආවා. මේ ඔය පැත්තට හරියටම ආවද කියලා මට දැනගන්න බැයිද? මහත්මයා මේ ඩයලොග් ආයතනය පිළිබඳව මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ සම්බන්ධයෙන් කතා කරන්න. නිකන් නියුසන්ස් කෝල්ස් දෙන්න එපා ලයින් එක. ලයින් එක බෑ මට ඉතින් කියනවා ලයින් ඩිස්කනෙක්ට් කරන කතා කියන්න ඉන්න එපා. හෙලෝ. හරි මහත්මයා ඩයලොග් ආයතනය පිළිබඳ මොකක්ද දැනගන්න ඕනේ? මට කිසි දෙයක් දැනගන්න ඕනේ නෑ. එහෙනම් ගත්තේ ඇයි? ගත්තේ මේ මගේ මුව ආවද කියලා දැනගන්න. ගිහිලා සූ එකේ බලාගන්න සූ එකේ නම් ඇති. සූ එකේ කොහෙද මුවෝ? මේක මේ කැලෑ මුවෙක්. එහෙනම් ඉතින් ගිය තැනකට ගිහිලා බලා ගන්න මහත්මයා. මේ අනේ මේ ඔය පැත්තට ආවොත් මට කෝල් එකක් දීලා කියා. හෙලෝ. හලෝ. මගේ මේ නම්බර් එකට කෝල් එකක් දාලා කියනවා නම් මුව ආවා කියලා. මහත්මයා දැනගන්න ඕනේ ඒ සතාව තියාගෙන ඉන්න තැනින්. හලෝ මං මේ හගේට හද හදා හිටපු මුවා කූඩෙන් පැනලා ගිහින්. අවංකවම කියන්නේවා. මට එන අමාරුයි. මට ඩයලොග් සම්බන්ධයෙන් විස්තර තමයි දැනුවත් කරන්න පුළුවන්. මහත්මයාගේ පෞද්ගලික ප්‍රශ්න ගැන මෙතන ඉඳන් කියන්න හැකියාවක් නෑ. පෞද්ගලික නෑ ඌ සතෙක්. මට ඌව නැතුව බෑ මෙයා. ඌ ඕනේ මට. පොඩ්ඩක් කොහොම ඉන්න. මගේ දුක නැති වෙනකම් මට කතා කරන්න ඕන ඔයා එක්ක. මහත්මයා රෙකෝඩ් කරන එක නවත්තනවද? අනේ බෑනේ. හෙලෝ හෙලෝ මේ හෙලෝ මේ ඔයාගේ නම දැනගන්න. මහත්මයා මං ලයින් එක කට් නම් මහත්මයා ඩයලොග් සම්බන්ධයෙන් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කියන්න, මේ අනවශ්‍ය දේවල් ගැන කතා කරන්න එපා. අනේ අනේ එහෙම කරන්න එපා. මේ මට කිසි දෙයක් දැනගන්න ඕනේ නෑ. මම සේරම දන්නවා. එහෙනම් ඩයලොග් ආයතනේ කතා කරන්න මොකක් මගේ මුවා නැති වුණා..